ඔන්න ඉතින් මේ හදන්නේ ලස්සන ලස්සන ගෑන් ළමයි දෙන්නෙකුගේ ඕඩර් එකක්. වැඩේ කියන්නේ දානකොටම චුට්ටක් ඉටි භාගයක්ම හැලුණා. කොහෙද ඉතින් කලබලේනේ. ඉතින් මේ විදිහට දම් පාටයි, රෝස පාටයි, කොළ පාටයි ඉටි පන්දම් ටිකක් තමයි අද උදෙන්ම හැදුවේ. එයාලා ඕනේ කිව්ව විදිහට පාටකට ඒ වගේම සිනමන්, ලැවෙන්ඩර්, ස්ට්‍රෝබෙරි කියන ස්මෙල් තුනෙන්ම මේ ඉටි පන්දම් ටික හැදුවේ මේ විදිහට තමයි. ඉතින් ඔයාලත් බලන්නකො මේක ලස්සනයිද කියලා. ලස්සනයි නම් කමෙන්ට් එකක් දාගෙන යන්න.